හායි මචංලා, ගුඩ් මෝර්නිං. ඔන්න මචං තවත් අලුතෙන්ම MRD කියන බ්‍රෑන්ඩ් එකේ මචං මොඩල් දෙකක් ඇවිල්ලා තියෙනවා අලුතෙන්ම. සුපිරි බ්‍රෑන්ඩ් එකක් තමයි මචං MRD කියන්නේ. එතන මචං මේක MRD brand එකේ 12.06 කියන මොඩල් එක. මේක මචං MRD 12.19 කියන මොඩල් එක. මේ දෙකේම මචං එන්නේ අඟල් 12 ස්පීකර්. දෙකේම මචං අඟල් 12 ස්පීකර් දෙක ගන්න එනවා. හොඳ RGB light system එකක් එනවා. කට්ට ක්වොලිටි මචං මේ හොඳ දැලක් එහෙම එන්නේ ඉස්සරහින්. එතන මචං මේ දෙකේම FM වලට ඒරියල් එකක් එනවා මචං. මේ මොඩල් දෙකේම එනවා FM වලට ඒරියල් එක. මොකද සමහර ගොඩාක් මොඩල් වල FM වලට එන්නේ නෑ මචං. FM එක මගේ පට්ට ක්ලියර් හොඳට අහු වෙනවා FM අහන කට්ටියට. එතන මචං මේකෙත් එනවා එක්ස්ප්‍රෙස් කියන මෝඩ් එක එනවා. ඉක්වලයිසර් සෙට් එක එනවා. එක්ස්ප්‍රෙස් මෝඩ් එක මචං කරකැන්ටි මේ තියෙන මේ විදිහට තමයි එක්ස්ප්‍රෙස් මෝඩ් එක එන්නේ. මේකෙත් එහෙම තමයි මචං. මේකෙත් එක්ස්ප්‍රෙස් කියන මෝඩ් එක එනවා. මේකෙත් එනවා මචං ඒරියල් එක. මේකෙත් ඒරියල් එකක් එනවා. FM එක පට්ට ක්ලියර් මචං. හොඳටම අහු වෙනවා. ඉක්වලයිසර් සෙට් එක එනවා. එක්ස්ප්‍රෙස් මෝඩ් එක එනවා මචං. එක්ස්ප්‍රෙස් මෝඩ් එක මේ මේක බටන් එක නෙමෙයි එන්නේ මේ විදිහට තමයි මචං එන්නේ. දෙකේම හොඳ RGB light system එකක් එනවා. පට්ට ක්වොලිටි මචං. සාමාන්‍ය බැටරි ලයිෆ් එක කොහොමත් මචං පැය 5 පන්නලා අනිවාර්යෙන් හිටිනවා. එතන ඩිරෙක්ට් කරන්ට් එක ඉන්පුට් කරන්න පුළුවන් මේ දෙකේම. එතන මචං ප්‍රයිස් කියන්නේ නෑ කියලා මචං ලොකු ප්‍රශ්නයක් ආවා කියලා මචං ප්‍රයිස් කියන්න. මේක MRD 12.06 කියන මොඩල් එක 49990යි මචං. 49990 සුපිරි මිලක් කියන්නේ මචං. එතන මේක MRD 12.19 කියන මොඩල් එක. මේකත් ඒ ගානම තමයි මචං. මේකත් දෙන්න 49990යි. මේ මොඩල් දෙක මචං එකම ගාන තමයි යන්නේ. දෙකම මචං හොඳම ක්වොලිටි. සුපිරිම ක්වොලිටි තමයි මිරන්ඩා කියන්නේ මචං සාමාන්‍යයෙන් මේ හොඳම බ්‍රෑන්ඩ් එකක් තමයි දැනට තියෙන. සුපිරිම ක්වොලිටි බ්‍රෑන්ඩ් එකක් තමයි. දෙකම මචං එකම ප්‍රයිස් එක තමයි යන්නේ. දෙකම දෙන්න 49990යි. මේ දෙකෙන් මචං ලොකු ස්ටොක් එකක් තියෙන ඕන කට්ටිය WhatsApp එකට මැසේජ් එකක් දාන්න බන් නම්බරේ දාන්න. නැත්තම් මචං මං ගම්පොළ ස්ටේෂන් ඉස්සරහා අපි දෙක අමුතුවෙන් කියන්න දෙයක් නෑ හැමෝම දන්නවා දැන්. ෂොප් එකට ආවොත් චෙක් කරලා බලන්න පුළුවන් මචං. ඒතර මීට අමතරව තව අලුත් මොඩල් වගයක් ඇවිල්ලා තියෙනවා මචං. ඒ දවසින් දවස දෙන්නම් මචං. හෙට තව වීඩියෝ රිව්යු එකක් දෙන්නම්. මේ දෙකෙන් මචං ලොකු ස්ටොක් එකක් තියෙන ඕන කට්ටිය WhatsApp එකට මැසේජ් එකක් දාන්න. නැත්තම් මේ ෂොප් එකට ආවොත් චෙක් කරලා බලලා ගන්න පුළුවන් මචං.